මේ ඔබට දාලා තියෙන්නේ. ඔව්. කියන්නේ අපිට ටිකක් දුර යනකොට නිකන් මේක නිකන් අපේ වගේ සීන් එකකට දැන් සෙට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ කහා බිබි මෙතෙන්ට ඉන්නේ. දැන් වැඩ කීපයක් කරානේ. මේ ඇවිල්ලා දැන් මාස කීපයක් තිස්සේ ඒ කරපු වැඩ වලින් වෙනස්ම විදිහේ ප්‍රොජෙක්ට් එකක් මේක. අර දැන් අපිට අර බැකින් එකට දෙවෙනි නොවෙන්න සිං කරන්න ඕනේ කියන ෆීලිං එක ඇවිල්ලා දැන්. ඒ කොම්ප්ලිමන්ට් එකක් ඈ, හොඳක් මම කියන්නේ. ඇත්ත ඇත්ත. මම දැකපු සෑහෙන්න මේක මාර. අයිබෝන් ඔන්න අපි ආතල් වැඩක් ප්ලෑන් කරලා තියෙනවා ආලෝකන කට්ටියට ආරාධනා කරනවා. මං හිතන්නේ දැනටමත් ඔයාලා දන්නවා. ටිකට්ස් ඔක්කොම දැන් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් එන්න විතරයි තියෙන්නේ දර ෆුල් ආතල් එකක් ගන්න. මේ අපේ යුකි අයියාගේ සහ අපි ගෙවල් වල ඉන්නකොට මෙම ගේට්ට තට්ටු කරලා ඇවිල්ලා එකපාරට ආ ඇඟිල්ල එකපාරට නිකන් මේක ගැන නිකන් නිකන් අර හීනෙන් කොල්ලෙක් ඇවිල්ලා අයියේ කොන්සර්ට් එකක් දෙනවා වගේ එකක් හැම වෙලේම නිකන් කී කී ගියා. එහෙම ඇවිල්ලා ගියා. දැන් අපි හිතුවෙත් නෑ ඇවිල්ලා මේ මේක මේ කියන්නේ වෙයි කියලා කියන්නේ එහෙම සීන් එකේ හිටියේ නෑ නේ යුකි. මේ රුසිරුගේ මියුසික් ටික එක සෙට් වුණාට පස්සේ මට ඇත්තටම හිතා ගන්න බැරි තැනකට මේ වැඩේ සෙට් වුණා. මේ පාස්පෝට් එකක් දෙනවා. පාස්පෝට් එකක් දෙනවා. ඔව්. කෙලින්ම හන්දේ අපි මං හිතන්නේ ගොඩක් වෙලාවට හන්දේ තමයි මේ දවස් ටිකේම හිටියේ. ඒ පොකට් වයිබ්ස් ටික තනි ලොකු වයිබ් එකක් කරලා තියෙන දැන් මෙතන. ඔව්. ඒක තමයි වචනේ. ඒ කියන්නේ මේක අර රවි කියන්නේ මේක වෙනම කුලකයක්. වෙනම කුලකයක්. ඔව්. ඉතින් අපේ වැඩේ අනිවාර්යෙන්ම එකෙන්ම ගොඩ යනවා. ඊට පස්සේ අපි යුකි අයියා දැන් අපි ආටිස්ට්ලා ටික අපි ලයින් අප් එක හැදුවා. ඒ කියන්නේ මේක ස්ටෝරි බෝඩ් එකක් හැදුවා. ලෝකෙට යන සීන් එක. අර මේකට ඇවිල්ලා අර එතනින්ම ඔයා ඩිලිවර් කරලා ඉවරයි මේක ආතල් වැඩක් කියලා. මං හිතන්නේ එහෙම තමයි ඒකේ බ්ලෙස් එක රුසිරුලත් අරනේ ඇරේන්ජ්මන්ට් එක. අර ඒ කියන්නේ ඒක අර නමත් ඒක ආලෝකන කියලා සෙට් වෙලා ඒ කලර් මූඩ් එකයි ඔක්කොම ටිකත් එක මං හිතනවා. ඉතින් වෙනදා ෂෝස් වලට වැඩිය ටිකක් අපි මේකට මහන්සි වෙලා ප්‍රැක්ටිස් කරනවා. ඉතින් රුසිරු අයියා මියුසික් ඩිරෙක්ටින් කරන්නේ. ලස්සන මියුසික් ටිකක් හැදිලා තියෙනවා. ඒ කියන්නේ අපේම සින්දු වෙනස් විදියකට. ආලෝකන කොන්සර්ට් එක ඇත්තටම මේ මගේ ජීවිතේ මට අමතක නොවන එක්ස්පීරියන්ස් එකක්. මම මියුසික් වල ලොකු වැඩක් කරන්න පුළුවන් වෙච්ච කොන්සර්ට් එකක්. ආලෝකන කොන්සර්ට් එක. ඇත්තටම කිව්වොත් ආලෝකන කොන්සර්ට් එක මං හිතන්නේ මම කාලයකට පස්සේ සම්බන්ධ වෙන ඉතාම ලස්සන වැඩක්. මං හිතන්නේ මායිකයයි පට්ට ෆන් එකක් ගන්නවා මේ වැඩෙන්. ලස්සනයි. මාර සැටිස්ෆැක්ෂන් එකක් තියෙනවා මේ මියුසික්. දැන් අපිට සාමාන්‍යයෙන් මියුසික් සාමාන්‍ය රිහර්සල් එකක් ගහලා යද්දි අර පොඩි පොඩි හිතට අවුලක් තියෙනනේ මුන් හරියට ප්ලේ කරා. ඉතින් අපිට ඒක සාමාන්‍ය දිලු තියෙනවනේ මචං. විශේෂයෙන්ම බලන ඕගොල්ලන්ට නිකන් වෙනම එක්ස්පීරියන්ස් එකක් වෙන්න පුළුවන් තරම් try කරනවා අපි විෂුවලි, එතකොට මියුසිකලි. ඉතින් අපේ ඉස්සරහට තියෙන කොන්සර්ට් සීරීස් එකත් ඔයගොල්ලෝ බලන්න එන්න අනිවාර්යයෙන්ම. මගේ සින්දු ඔය රුසිරු අයියත් එක්ක එයා අර මීට කලින් ඇහිලා නැති විදියට මම හිතපු නැති විදියේ ලස්සන ඇරේන්ජ්මන්ට්ස් එකක් එක්ක ඉතින් නියම වැඩක් ප්ලෑන් කරලා තියෙනවා. ඉතින් සතුටුයි මේකට එකතු වෙන්න ලැබිච්ච එක. ඊට පස්සේ එකපාරට අපිට ප්‍රැක්ටිස් එකට එන්න කියලා මේ වැඩේ වැඩේ ඔන්න ඔන්න වුණාට පස්සේ තමයි දැනුනේ මේ ඇරේන්ජ්මන්ට් ටිකත් එක්ක අම්මට සිරි ආතල් ගෙනියෝ කියලා. මේක වීඩියෝ එක වැඩෙද්දි ඔයාලා මේ වෙද්දි කොන්සර්ට් එක බලලා තියෙන්නේ. ඉතින් මේ වගේම ලස්සන ෂෝ එකකින් අනිවාර්යයෙන්ම ඉස්සරහට හම්බෙමු. අපි ඒක සමාන කරන්නේ නැහැ කොයි වෙලාවකත්. ඉතින් අනිවාර්යයෙන්ම සෙකන්ඩ් කොන්සර්ට් එකත් බලන්න එන්න. මොකද මේ වෙන කොන්සර්ට් කියලා මචං මම මේ සැරෙන්නේ කියන්නේ දැන් මට මේක හිතුණා දෙකම ගාගෙන කියන්න. ඒක එච්චර ෆීල් වෙනවා. ෆීල් වෙනවා. ආලෝකන කියන්නේ එළිය. එළියක් වෙනවා මේක අනිවාර්යයෙන්ම. හැමෝටම එළියක් වෙනවා මේක. ආලෝකන ඉවරයි මචං. ආලෝකන කරලා ඉවරයි. ආලෝකන උඹලාට මිස් වුණා. Very sorry. ඒ තැනට ඉතින් ඔයාලා තමයි වැඩේ අරගෙන ආවේ. ඔයාලට ඇත්තටම එළකිරි කියන්නේ thank you මේ වගේ වැඩක් මේ අපිව සම්බන්ධ කරගෙන මේ වැඩේ කරන්න හිතුවට සිරාටම. ආලෝකන 2.0 එකට රෙඩි වෙමු කට්ටිය. ජය වේවා. ඇත්තටම හදවතින්ම thank you. මේ වැඩේ මෙහෙම කරගන්න සපෝට් එක ඔයාලගේ සපෝට් එක නැත්තම් තව එකක් ඕනේද ආලෝකන? ඕනේද?